හරි. දැන් අපි බලමු scalar multiple of a matrix. Scalar multiple of matrix. ස්කේලර් මල්ටිපල් ඔෆ් මැට්‍රික්ස් එකෙන් න්‍යාසයක තියෙන අදිශ ගුණිතය. න්‍යාසයක අදිශ ගුණිතය කියලා කියන්නේ කිසියම් න්‍යාසයක් අපි ගුණ කරවුතින් කිසියම් අදිශයකින්, මොකද k කියලා අදිශයකින් ගුණ කරවුතින් අපි මේ k කියන කියාට කියනවා ස්කේලර් මල්ටිපල්. ඒ කියන්නේ ඒක ගුණ කරන අදිශ අදිශය කියලා. ඒ වගේම ඒ අදිශයෙන් ඒ න්‍යාසයේ තියෙන සියලු අවයව ගුණ කරන් පස්සේ ලැබෙන න්‍යාසයට අපි කියනවා අදිශ ගුණිතය කියලා. ආ හිතන්න, ඔයාලට දීලා තියෙනවා මේ a කියලා න්‍යාසයක් මේ විදියට. හිතන්න 1 3 2 -1 බිඳුව 2 3 4 5 6 කියලා න්‍යාසයක් දීලා තියෙනවා කියලා හිතන්න. මේ තියෙන මේ න්‍යාසය. මේ කියන න්‍යාසය මේකෙන න්‍යාසය අපි ගත්තොතින් මේකෙන න්‍යාසය කිසියම් අදිශයකින් ගුණ කරනවා. මම මේක 2 a a කියන දෙකෙන් ගුණ කරා කියලා හිතන්න.